ඔබතුමා මේ මොහොතේදී අග්‍රාමාත්‍යවරයා නම් මොකක්ද කරන දේ? එහෙම නැත්නම් ජනාධිපතිවරයා නම් මොකක්ද කරන දේ? මම මේ රටේ ජනාධිපතිවරයා මුකුත් කරන්නේ නැහැ. මොකද මේ තත්ත්වය ඇති වෙන්නේ නැහැ. මම මේ තත්ත්වය නැති වෙන්න ඉඩ දෙන්නේ නැහැ. මම එහෙම හිටියා නේ. ඉතින් ඊට පස්සේ මට කරන්න දෙයක් නෑනේ. ඔබතුමා ජනාධිපතිවරයා වෙලා හිටියා නම් මට මේ ප්‍රශ්නේ අහන්න වෙන්නේ නෑ ඔබතුමාගෙන්, එහෙමද? ඔව්, හොඳට සිංහල අවුරුද්ද තියෙයි. දැන් බලයි කොහොමද යන්නේ සිංහල අවුරුද්දට නිවාඩුවට එහෙම කියලා. මෙතන ඇවිල්ලා එච්චරයි තියෙන්නේ වෙන. හොඳයි. මගේ අවසාන ප්‍රශ්නය, දැන් ඔබතුමා බොහෝ පිළිසඳරන්හිදී සඳහන් කරනවා ඔබේ විනෝදාංශ පිළිබඳව. එක් විනෝදාංශයක් තමයි පොත්පත් කියවීම. ඔය කියවපු පොත්වලින් වඩාත්ම ප්‍රායෝගිකව ඔබතුමා අත්හදා බැලුවේ නිකොලායි මකියාවෙල්ලිගේ ද ප්‍රින්ස් කියන කෘතියද? කෞටිල්‍යගේ අර්ථ ශාස්ත්‍රය.